ඕනම දෙයකට ඕනවට වඩා ඔට්ටු වෙන්න එපා. තමන් කොච්චර හරි වුණත්. වරක් දෙවරක් කිව්වට පස්සේ තවදුරටත් සමාජය තේරුම් ගන්න නැත්තම් මොකද කරන්න ඕනේ? පැහැදිලි කරන්න මහන්සි වෙනවට වඩා පින්වත්නි හරිම ලේසි උත්සාහ කරලා බලන්න අතහැරලා දාන්න. මං ගොඩක් වෙලාවට කරන එක. මං ඔය මගේ වටේ පිටේ ඉන්න මිනිස්සුන්ට එහෙම එකපාරක් පැහැදිලි කරනවා, දෙපාරක් පැහැදිලි කරනවා. හැබැයි එතනින් එහාට නම් ඉතින් පින්වත්නි බ්‍රහ්ම රාජයෙක් බිම ඇවිල්ලා හිටියත්. කවදා ඉඳන් පාරට වැටිලා හිඟා කෑවත්. දෙපාරට තුන් පාරට වඩා නම් පැහැදිලි කරන්න යන්නේ නැත. එහෙම අමාරුවෙන් පැහැදිලි කරලා තියාගන්න මිනිස්සුන්ට වඩා නිහඬව අයින් කරලා දාලා ලබන සැනසීම වැදගත්. අමාරුවෙන් පැහැදිලි කරලා දාලා තියාගන්න මිනිස්සු කරදරයි. ඔවුන් කවදා හරි දවසක අපිට ඒ වදේ දෙනවා. එච්චර පැහැදිලි කරන්න ඕනේද අපේ ළඟ වටපිටාවේ ඉන්න අයට. ඒ නිසා තමන්ගේ වටපිටේ ඉන්න මිනිස්සු වුණත් තමන් කොච්චර නිවැරදිද කියලා ඔප්පු කරගන්න උත්සාහ කරනවට වඩා මං කියන්නේ නිහඬ වීම කියන එක වැදගත් කියලා. මොකද සමාජය ඕන දෙයක් හිතපුවාවේ අපේ සැනසීම තියෙන අපි ගාව..